I can hear the demons call when they do what they do. And now I feel like taking off, find a place with a view. The pain is never gonna stop if it's controlling you. I know that time can heal. සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාළුවෝ හැමෝම ඔයාලා මේක තුල ඉන්නේ Hiruwa-official YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම subscribe කරලා එකතු වෙන්න. ඉතින් අද වීඩියෝ මම ඔයාලට අරන් ඇවිත් තියෙන්නේ 2024 වර්ෂයට ගැලපෙන ලස්සන කැලෙන්ඩර් ඩිසයින් එකක්. ඉතින් මම මීට පෙර වීඩියෝ එකකිනුත් මේ වගේ ලස්සන කැලෙන්ඩර් ඩිසයින් එකක් ඔයාලට අරන් ආවා. ඉතින් මේ වීඩියෝ එක බලපු නැති කෙනෙක් ඉන්නවා නම් පල්ලෙහා description එකේ මම ඒකේ link එක දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ link එකෙන් ගිහින් ඒ වීඩියෝ එකත් බලන්න. ඉතින් ඒ වගේම තමයි කලින් ඩිසයින් එක කරගද්දි කට්ටියට ගැටලු මත වෙලා තිබ්බා. ඉතින් කමෙන්ට් දාලා තිබ්බ මම දැක්කා. ඉතින් ඒ අයටත් ඒ ආපු ගැටලු වලට විසඳුම් මේ වීඩියෝ එකේ මම ඔයාලට එක්ක කතා කරනවා. ඉතින් ඒ හින්දා මේ වීඩියෝ එක ස්ටෙප් නොකර දිගටම බලන්න. ඉතින් අපි වැඩ කතාවකට ගිහින් බලමු මේ ඩිසයින් එක කරගන්න විදිය. හරි. ඉතින් මේ වැඩේට අපේ ෆෝන් එකට editing application එකක් අවශ්‍ය වෙනවා. ඉතින් මේ app එක තමයි Pixellab කියන application එක. ඉතින් ඔයාගේ ෆෝන් එකේ මේ Pixellab කියන app එක නැත්නම් ඔයාලට පුළුවන් Play Store එකෙන් ලේසියෙන්ම install කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් Play Store එකට ගිහිල්ලා මේ විදිහට search bar එකේ search කරන්න Pixellab කියලා. ඉතින් Pixellab කියලා search කරාට පස්සේ මෙන්න මේ විදිහට එනවා application එකක්. ඉතින් මෙන්න මේ application එක. ඉතින් මේ application එක ඔයාගේ ෆෝන් එකට install කරගන්න. හරි. ඉතින් ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මං link එකක් දාලා තියෙනවා පල්ලෙහා comment section එකේ. comment section එකේ වගේම description එකේ දාලා තියෙනවා PLP කියලා link එකක්. ඒ link එක touch කරාට පස්සේ මේ file එකක් අන්නේ file එක ඔයාගේ phone එකට download කරගන්න ඕනේ. ඉතින් මේ download කරගන්න වෙලාවේදී සමහර කෙනෙක්ට ගැටලුවක් ඇවිත් තිබ්බා කොහොමද download කරගන්නේ කියලා. මොකද මම මේ වීඩියෝ එකේ කියලා දුන්න විදිහට නෙමෙයි ඩවුන්ලෝඩ් කරගන්න තිබ්බේ. ඉතින් මම ඒකට විසඳුමක් විදිහට මේ විදිහට ස්ක්‍රීන්ෂොට් එකක් ගහගත්තා ඒකේ. මෙන්න මේ විදිහට තමයි ඔයාට ඒ link එක ටච් කරාට පස්සේ එන්නේ. ඉතින් ඒ විදිහට ආවට පස්සේ මෙතන තියෙනවා මේ උඩ තියෙනවා download icon එකක්. මේ download icon එක ටච් කරාට පස්සේ ඔයාගේ Gmail account එකක් select කරන්නම. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලට කැමති Gmail එකක් දෙන්න. Gmail එක දීලා okay කරන්න. ඒ ඕකේ කරාට පස්සේ ඔයාලට එනවා ඩවුන්ලෝඩ් කරගන්න අවශ්‍ය ෆයිල් එක. අපි මේ විදිහට ගිහින් බලමු මේ link එකෙන්. ඉතින් මේ විදිහට link එක ටච් කරගන්නවා මම. ඊට පස්සේ Gmail එකක් එනවා. Gmail account එකක් දෙන්න. ඒ විදිහට Gmail එක දුන්නාට පස්සේ එන්නේ මෙන්න මේ විදිහ තැනක්. ඉතින් මෙන්න මෙතන තියෙනවා උඩ තිත් තුනක්. මෙන්න මේ තිත් තුන ටච් කරාට පස්සේ පල්ලෙහාගෙන එනවා ඩවුන්ලෝඩ් කියලා. ඉතින් මෙන්න මේ ඩවුන්ලෝඩ් කියන තැන ටච් කරන්න මේ විදිහට. ඉතින් ඒ විදිහට ටච් කරාට පස්සේ මෙන්න මේ ෆයිල් එක වගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් වෙනවා. ඉතින් මේ විදිහට ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඔයා කරන්න ඕනේ Pixellab app එක ඕපන් කරගන්න එක. ඉතින් ඕපන් කරගන්න කලින් තව දෙයක් කියන්නම්. සමහර කෙනෙක්ට ගැටලුවක් ඇවිල්ලා තිබ්බා Pixellab app එකේ මෙන්න මේ ෆයිල් එක පෙන්වන්නේ නැහැ කියලා. ඉතින් අන්න ඒ අයට හොඳම විසඳුම තමයි Pixellab Mod version එක පාවිච්චි කරන එක. ඉතින් ඔයාලට පුළුවන් ලේසියෙන්ම ඔයයි Google එකට යන්න. Google එකට ගිහිල්ලා pixellab.com 1.9.7 කියලා මේ විදිහට සර්ච් කරන්න. මෙන්න මේ විදිහට පල්ලෙහාන් එනවා වෙබ්සයිට් එකක්. ඉතින් මෙන්න මේ වෙබ්සයිට් එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් mod version එක install කරගන්න ඔයාගේ ෆෝන් එකට. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේ විදිහට මේ වෙබ්සයිට් එකට ගිහින් මේ විදිහට ටිකක් පල්ලෙහාට යන්න. පල්ලෙහාට ගියට පස්සේ මෙතන තියෙනවා download app එක කියලා. මෙන්න මේතන ටච් කරලා මේ app එක install කරගන්න පුළුවන්. හරි. ඉතින් මම මේ විදිහට මෙතින් අයින් වෙනවා. ඉතින් අයින් වෙලා ඉවර වෙලා මම මේ විදිහට මගේ Pixellab app එක ඕපන් කරගන්නවා. ඉතින් අර වැඩේ තමයි කරන්න තියෙන්නේ. අර විදිහට Pixellab app එකේ ඔයාගේ ෆයිල් එක ඕපන් වෙන්නේ නැතුව ගියොත් app එක delete කරා Google එකට ගිහිල්ලා mod version එක install කරගත්තා. හරි. ඉතින් මම මේ විදිහට Pixellab app එක ඕපන් කරගන්නවා. ඉතින් ඕපන් කරගත්තට පස්සේ ඔයාලට මේ විදිහට බලන්න පුළුවන්. ඉතින් ඔයාගේ කලින් ඔයා මේ app එකේ වැඩ කරලා තියෙනවා. ඔයාගේ මේ විදිහට cancel okay කියලා ඇවිල්ලා ඇති. ඔයාලට පුළුවන් මෙතනින් cancel දෙන්න. cancel දීලා ඉවරුනාට පස්සේ ඔයා කරන්න ඕනේ මෙන්න මෙතන උඩ තියෙනවා තිත් තුනක්. ඉතින් මෙන්න මේ තිත් තුන ටච් කරගන්න. එතන ටච් කරාට පස්සේ මෙතන තියෙනවා open plp file කියලා. ඉතින් මෙන්න මෙතන ටච් කරගන්න ඕනේ. ඉතින් ඒ විදිහට ටච් කරාට පස්සේ මෙන්න මේ විදිහ තැනක් තමයි ඔයාලට බලන්න වෙන්නේ. සමහර විට ඔයාගේ මෙතන මොනවත් බලන්න පුළුවන් වෙන්නේ නැහැ. ඉතින් මෙන්න මෙතන උඩ තියෙනවා icon තුනක්. ඉතින් මේ icon තුනෙන් මෙන්න මේ PLP කියන පොඩි icon එක ටච් කරගන්න ඕනේ. ඉතින් එතන ටච් කරාට පස්සේ මෙන්න මේ විදිහට list එකක් ඔයාලට බලන්න පුළුවන් වෙනවා. ඉතින් මේ list එකේ පල්ලෙහාට ඔයා යන්න ඕනේ මේ විදිහට.
පහලට මේ අදවට බලන්න පුළුවන් වෙනවා YouTube Hiruwa-official calendar 2 PLP කියලා. ඉතින් මගේ පළවෙනි කැලෙන්ඩර් එකත් ඔයා ඩිසයින් කරගත්තා නම් අනිවාර්යයෙන්ම ඔයාගේ මෙතන බලන්න පුළුවන් වෙනවා YouTube Hiruwa-official calendar 1 PLP කියලා. ඉතින් ඔයා ඒකනේ මේ ටච් කර ගන්න ඕනේ මෙන්න මේ දෙවෙනි PLP එක. ඉතින් මෙන්න මේ විදිහට ටච් කර ගන්න ඕනේ මෙන්න මෙතන. ඉතින් ඒ විදිහට ටච් කරාට පස්සේ මේ විදිහට open and add කියලා මේ විදිහට බලන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයා කරන්න ඕනේ මෙතන ටච් කර ගන්න එක. ඉතින් ඒ විදිහට ටච් කරන ඉවරලා මේ විදිහට එකපාරක් බෑක් වෙන්න. ඉතින් ඒ විදිහට බෑක් වුණාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට බලන්න පුළුවන් වෙනවා අලුත් කැලෙන්ඩර් ඩිසයින් එක. ඉතින් මේ ඩිසයින් එකේ ඔයාලට කරන්න තියෙන්නේ මේ තියෙන ෆොටෝ එක වෙනුවට ඔයාගේ ෆොටෝ එක චේන්ජ් කරගන්න එක විතරයි. මම කියලා දෙන්නම් කොහොමද ඒක කරන්න කියලා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මේ උඩින් තියෙන අයිකන් කිහිපයක්. මේ අයිකන් වලින් මෙන්න මේ කෙළවරේ තියෙන අයිකන් එක ඔයාලා ටච් කරගන්න ඕනේ. මෙන්න මේ අයිකන් එක. ඉතින් මේ අයිකන් එක ටච් කරාට පස්සේ මෙන්න මේ විදිහට බලන්න පුළුවන් වෙනවා මේ කැලෙන්ඩර් ඩිසයින් එක වෙලා තියෙන විදිහ. ඉතින් මෙතනින් ඔයා කරන්න ඕනේ මෙන්න මේ ෆොටෝ එක ටච් කරගන්න එක. ඒ විදිහට ටච් කරන ඉවරලා නැවතත් අර අයිකන් එක උඩ මේ විදිහට ටච් කරගන්න. ඒ විදිහට ටච් කරන ඉවර වෙලා ඔයා කරන්න ඕනේ මෙන්න මේ පල්ලෙහා තියෙන අයිකන් කිහිපයක්. මේ අයිකන් වලින් මෙන්න මේ මැද්ද අයිකන් එක ටච් කරගන්න ඕනේ. ඒ අයිකන් එක ටච් කරාට පස්සේ නැවතත් උඩින් මේ විදිහට අයිකන් කිහිපයක් එනවා. ඒ අයිකන් වලින් මෙන්න මේ මුලින්ම තියෙන reselect කියන අයිකන් එක ටච් කරගන්න ඕනේ. ඉතින් මෙන්න මේ reselect කියන අයිකන් එක මේ විදිහට ටච් කරගන්න. ඒක ටච් කරාට පස්සේ ඔය ගැලරියට තමයි ඔයා එන්නේ. ඉතින් ඒ විදිහට ගැලරියට ආවට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට අවශ්‍ය ෆොටෝ එක තෝරලා ඒක උඩ ටච් කරගන්න එක. ඉතින් මම මේ විදිහට ෆොටෝ එකක් තෝරගන්නම්. ඉතින් මම මේ විදිහට ෆොටෝ එකක් උඩ ටච් කරගත්තා. ඉතින් මම තෝරගත්ත ෆොටෝ එක මේක. ඉතින් ඊට පස්සේ ඔයා කරන්න ඕනේ වෙන මේ පල්ලෙහා තියෙන අයිකන් කිහිපයක් සයිස් එක හදාගන්න විදිය. ඉතින් මෙන්න මෙතනින් ඔයා 3.2 කියන සයිස් එක තෝරගන්න ඕනේ. ඒ සයිස් එකට මේ ෆොටෝ එක මේ විදිහට ක්‍රොප් කරගන්න. ඉතින් මං හිතනවා මේ හරියෙන් හොඳයි කියලා. ඉතින් ඒ විදිහට ක්‍රොප් කරන ඉවරලා මේ විදිහට හරිය දෙන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට බලන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේකේ සයිස් එක මේ විදිහට ලොකු කරගන්න එක. ඊට පස්සේ මෙන්න මේ විදිහට ෆොටෝ එක උඩ ටච් කරලා ගන්නට හදා ගන්න ඔයාලට අවශ්‍ය විදිහට. ඉතින් ඒ විදිහට හදාන ඉවර වෙලා ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ උඩ තියෙනවා share icon එක. මෙන්න මේ icon එක ටච් කරන්න. ඒ icon එක ටච් කරලා ඔයාලට පුළුවන් මෙතනින් quality එක වෙනස් කරගන්න. මේ විදිහට ඔයාලට පුළුවන් මෙතන ටච් කරලා quality එක වෙනස් කරගන්න. මම මේ විදිහට quality එක දාගත්තා. quality එක දාන ඉවර වෙලා මේ විදිහට save to gallery කියන එක ටච් කරන්න. ඉතින් ඒ විදිහට ටච් කරාට පස්සේ මෙන්න මේ ෆොටෝ එක එහෙම නැත්නම් මෙන්න මේ කැලෙන්ඩර් ඩිසයින් එක ඔයාගේ ෆෝන් එකට සේව් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි ලස්සන කැලෙන්ඩර් එකක් ඔයාගේ ෆොටෝ එකකුත් දාලා හදාගන්න. ඉතින් යාළුවන්ට මේ වීඩියෝ එක බලන්න ෂෙයා කරන්න. එයාලගේ ෆොටෝ එකකුත් දාලා ලස්සන කැලෙන්ඩර් ඩිසයින් එකක් කරගන්න කියලා. ඉතින් ඒ වගේම තමයි අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. මම ඉස්සරහට මේ වගේ ලස්සන editing වීඩියෝ අරන් එනවා. ඉතින් අපි අනිත් වීඩියෝ එකකින් හම්බෙමු. එතකන් ගිහින් එන්න. වීඩියෝ එක බලපුවා හැමෝටම ගොඩක් ස්තුතියි.